everyone. ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට සිංහල අවුරුදු මේසයට තියන්න නාරං කැවුම් වල රසය පොඩ්ඩක් වෙනස් කරලා හදන විදිය කියලා දෙන්නම්. එහෙනම් අපි බලමු මේ වෙනස් රසයක් තියෙන නාරං කැවුම් එක හදාගන්න අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. සීනි ග්‍රෑම් 180යි, පොල් කෝප්ප 3යි. ඔයාලට කියවනේ මේකේ පොඩි වෙනස් රසයක් එනවා කියලා. ඒකට අපිට ඕනේ කබල පැතගත්ත තල මේසැඳි 5ක්, උණු වතුර මිලිලීටර් 180යි, බැදපු හාල් පිටි මේසැඳි 4යි. මම මේ කීව ද්‍රව්‍යයන් හා ඒ වගේ ප්‍රමාණයන් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ සඳහන් කරලා තියෙනවා. මුලින්ම අපි සීනි ටික කැරමල් කරගනිමු. ඒකට භාජනයක් ලිපේ තියලා සීනි ග්‍රෑම් 180ෙන් සීනි මේසැඳි 3ක් විසිරීලා යන විදියට එකතු කරගන්න. දැන් අඩු ගින්දරේ සීනි ටික කැරමල් කරගන්න. ඔයාලට මේකට දොඹුරු සීනි හරි පැණි හරි පාවිච්චි කරන්න පුළුවන්. සීනි ටික කැරමල් වීගෙන එනකොට වාජනය උස්සලා හොඳට කරකව ගන්න. හැන්ද පාවිච්චි කරන්නේ නැතුව. අපිට මේ කැරමල් එකේ ලස්සන පාටක් ගන්න ඕන. හැබැයි කර කරගන්නේ නැතිව. දැන් සීනි ටික කැරමල් වෙලයි තියෙන්නේ හොඳට. ඒකට දැන් උණු වතුර මිලිලීටර් 180ක් එකතු කරලා ඉතුරු සීනි ටිකත් එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. මේ සීනි පැණි එකේ නූල් ඇදෙන පදම වෙනකන් ඉන්න ඕන නැහැ. සීනි ටික ඔක්කොම දී වෙලා පැණි එක බුබුලු දානකන් හිටියාම ඇති. දැන් මේ සීනි පැණි එක හොඳට බුබුලු දාගෙනයි එන්නේ. ඒකට දැන් පොල් ටිකත් එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. ඔයාලට කැමති නම් පොල් ටිකේ වතුර ගතේ යනකම් කබල පැදලා මේකට එකතු කරගන්නත් පුළුවන්. දැන් පොල් ටික පැණි එකත් එක්ක කවලම් වුණාම තල ටිකත් එකතු කරගෙන හොඳට කවලම් කරගන්න. මේකට තල එකතු කරගත්තාම හොඳ රසක් එනවා. ඒකයි මේ නාරං කැවුම් එකේ වෙනස. ඒකෙන් පොඩි තල ගුලියක් කන රසක් තමා දැනෙන්නේ අපිට. ඔයාලා ඒ රසට අකමැති නම් තල එකතු කරන්නේ නැතුව ඉන්න. ඒත් මේ පොඩි වෙනස කරලා බලන්න ඔයාලත්. ඒක ගොඩක් රස වෙයි. දැන් මේ සියලුම දේවල් හොඳට කවලම් වෙලයි තියෙන්නේ. ඒකට දැන් බැදගත් හාල් පිටි ටිකත් එකතු කරගෙන මේ මිශ්‍රණය බෝල කරන්න පුළුවන් පදමට හදාගන්න. මම මේ පැණි පොල් මිශ්‍රණයට හාල් පිටි මේසැඳි 4ක් වගේ තමා එකතු කරගත්තේ. ඔයාලගේ මිශ්‍රණය තෙත ගතියට වගේ නම් තියෙන්නේ, ගුලියක් වගේ වෙන්නේ නැතිනම් තව බැදපු හාල් පිටි ටිකක් එකතු කරගන්න. සමහර අය හාල් පිටිත් එක්ක මුම් පිටිත් එකතු කරගන්නවා. ඔයාලට කැමති නම් එහෙම එකතු කරගන්න පුළුවන්. එතකොට රස තවත් වෙනස් වෙනවා. දැන් මේ පැණි පොල් මිශ්‍රණය හොඳ පදමට ඇවිල්ලායි තියෙන්නේ. මේක දැන් ලිපෙන් බාලා නිවෙන්න දෙන්න. දැන් මේ පැණි පොල් මිශ්‍රණය හොඳට නිවිලයි තියෙන්නේ. දැන් ඒකෙන් ඔයාලට කැමති ප්‍රමාණයකට බෝල හදාගන්න.
අපි එහෙනම් බලමු නාරං කැවුම් ටික බදින්න ඕන බැටර් එකට අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. අමු හාල් පිටි කෝප්ප භාගයයි, කහ තේ හැඳි භාගයයි, ලුණු තේ හැඳි භාගයයි මේ ටික කවලම් කරගන්න අවශ්‍ය වෙන වතුර. දැන් මේ ටික බැද ගන්න ඕන බැටර් එක හදාගමු. තෙත හාල් පිටි වලට ලුණු ටිකයි කහ ටිකයි දාලා උකු පදමක් එනකම් වතුර එකතු කරලා මේ බැටර් එක හදාගන්න. මෙන්න මේ වගේ උකු ගතියක් එනකම් හදාගන්න. ඔයාලා දැන් මේ නාරංගුලි ටික බැද ගන්න භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගන්න. දැන් ලිප ඔන් කරගෙන ගින්දර අඩුවෙන් තියලා තෙල් එක රත් වෙන්න දෙන්න. දැන් තෙල් ටික ගානට රත් වෙලයි තියෙන්නේ. මතක ඇතිව ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. නැතිනම් නාරං කැවුම් එක කර වෙලා යයි. දැන් හාල් පිටි බැටර් එකට නාරංගුලියක් දාලා බැටර් එකේ නාරංගුලිය හොඳට දවටගෙන තෙල් එකට පරිස්සමට දාගන්න. නාරංගුලිය තෙල් එකට දාගත්ත ගමන් හැන්දෙන් එහා පැත්ත මෙහා පැත්ත කරන්නේ නැතිව මේ විදියට නාරංගුලියට තෙල් එකතු කරගන්න. ඊට පස්සේ ඒකේ අමු ගතිය ගියාම එහා පැත්ත මෙහා පැත්ත දාලා හොඳ ලස්සන පාටක් එනකම් බැද ගන්න. ඒ වගේ මේ ඔක්කොම නාරංගුලි ටික බැද ගන්න. ඔයාලා නාරංගුලිය බැටර් එකට දාන හැම වෙලේම වගේ බැටර් එක කවලම් කරලා ගන්න. ඔයාලා නාරංගුලිය තෙල් එකට දානකොට හැන්දකින් දාගන්න පුළුවන්. එතකොට පරිස්සම වැඩි. නැතිනම් පරිස්සමට අතින් දාගන්න පුළුවන්. අපේ ආච්චිලා කරනවා වගේ. එහෙනම් මම මේ හදපු ප්‍රමාණයන් එකතු කරලා ඒ විදිහටම ඔයාලත් හදලා බලලා මට රස කියන්න. ඔයාලට මොන හරි දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාලා අහන්න. මම ඒවට උත්තර දෙන්නම්. ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරලා කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම මුණ ගැහෙමු. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරන්න. මගේ මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.